iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන වලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ පරිගණකයේ ඔයාලා Excel පාවිච්චි කරන නැති ඒ Excel පාවිච්චි කරනකොට ඔයාලට ගොඩක් වැදගත් වෙන ෂෝට්කට් කිහිපයක්ම තමයි අද ගේන්නේ. කියන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙයි control එක පාවිච්චි කරලා අපිට control button එක පාවිච්චි කරලා F1 2 3 4 5 6 7 8 9 10 11 12 ඒ කියන කී සියල්ලටම අදාළ ෂෝට්කට් එක මම අද කියලා දෙනවා. ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. මොකද ඔයාට ඔයාගේ පරිගණකයේ ක්‍රියාකරනදී ඔයාලා Excel පාවිච්චි කරනවා නම් Excel වලදී ඔයාට මේ ෂෝට්කට් සියල්ලම ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මම එකින් එක ඔයාලට පැහැදිලිව කියලා දෙනවා මොකද්ද මේ ෂෝට්කට් වලින් වෙන්නේ, ෂෝට්කට් වලින් කොහොමද අපිට වැඩ පහසු කරගන්න හැකියාව තියෙන්නේ කියලා මම ලේසියෙන් පහසුවෙන් ඔයාලට කරගන්න මේ හැමදේම හරියටම කියලා දෙනවා. ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක තවත් යාළුවෝ බලන්න ෂෙයා කරලා එයාගේ දැනුම වැඩි කරන්න ඔයාලා අමතක කරන්න එපා. එතකොට ඔය ඒ කට්ටියත් මේ දැනුම උකහාගෙන එයාලගේ රාජකාරී එයාලගේ පාසල් වල ඕනම දෙයකට මේක යොදා ගැනීමේ හැකියාව තියෙනවා. Excel භාවිත කරන ඔයාලටයි මේ වීඩියෝ එක. Excel භාවිත කරන්නේ නැත්නම් මේ වීඩියෝ එක බලන්න තු ස්කිප් කරලා යන්න. ඒකට කමක් නැහැ. නමුත් Excel පාවිච්චි කරන ඔයාට ගොඩක්ම වැදගත් මේ ෂෝට්කට් ඇත්තටම වැදගත්. ඒ නිසා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරාන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ, එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න යාළුවනේ, ඔයා Excel sheet එකක් පාවිච්චි කරනකොට ඔයාට F1 control එකත් එක්ක ඔයා F1 ක්ලික් කළොත් මොකද වෙන්නේ කියලා මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඔන්න මම දැන් control එකත් එක්ක F1 ක්ලික් කරනවා. ඔන්න control button එකත් එක්ක F1 ක්ලික් කරා. ඔන්න ඔයාලට පෙවුණා මෙන්න මේ menu bar එක hide වුණා. ඒ කියන්නේ ඔයාට control එකත් එක්ක F1 ක්ලික් කරාම මේ menu bar එක hide වෙනවා. ඒක තමයි F1 වලින් කරන්නේ. control එකත් එක්ක F1 ක්ලික් කරාම මේ menu bar එක hide වෙනවා. ඔයාට නැවතත් මම මේ menu bar එක ගන්න විදිය කියලා දෙන්නම්. නැවතත් ඔයා control එකත් එක්ක මේ F1 ක්ලික් කරන්න. එතකොට නැවතත් මේ menu bar එක මෙතෙන්ට එනවා. ඔයා වැඩක් කර ඉන්න ගමන් ඔයාට බයිතෝ මේ menu bar එක අවශ්‍ය නැහැ. ඔයාට sheet එකේ type කරන් යන්න ඕන කියලා. එතකොට ඔයාට මේ F1 control එකත් එක්ක F1 ක්ලික් කරා මෙන්න මෙතනින් type කරන් ගියා. ඔයාට screen එක lock කරලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ හරහා ඔයාට ලේසියෙන් පහසුවෙන් menu bar එක ඔයාට hide කරගන්න, ඒ වගේම නැවතත් unhide කරගන්න ඔයාට control එකත් එක්ක F1 පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ, මම ඔයාලට ඊළඟට කියලා දෙන්න හදන්නේ ඔයා control එකත් එක්ක F2 ගහපුවාම මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න යාළුවනේ, ඔයා මම control එකත් එක්ක F2 ගහලා පෙන්නන්නම්. ඔන්න ඔයාට පේනවා print preview. ඒ කියන්නේ ඔයාට control එකත් එක්ක Excel වල F2 ගහපුවාම ඔයාට print preview ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒතකොට මෙතන ඔයාට print ගන්න ඕන අවස්ථාවක ඔයා control එකත් එක්ක F2 ගහපුවාම ඔයාට මෙතන print preview එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙතනින් print ලබා දීමේ හැකියාවක් තියෙනවා. මෙතන page setup සකස් කර print දීමේ හැකියාවක් තියෙනවා. ඔයාට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ Excel document එකක් print දෙන්න අවශ්‍ය වෙලාවකට ඔයාට කරන්න තියෙන්නේ control එකත් එක්ක F2 press කරන එක විතරයි. මම හිතනවා ඒක ඔයාට තේරෙන්නේ නැති කියලා. ඔන්න යාළුවනේ, මම ඊට පස්සේ ඔයාලට control එකත් එක්ක F3 type කරලා පෙන්නන්නම්. ඔන්න F3 මම press කරා. ඔයාලට පේනවා මෙන්න මෙතන new tab එකක්. ඒ කියන්නේ මෙන්න මෙතන පේනවා new tab එකක් මෙතන එනවා. එතන control එකත් එක්ක F3 ගැහුවා. මම ඔයාලට පෙන්නන්න නැවතත් මෙතන new ගියා. new ගිහිල්ලා මෙන්න මෙතන work sheet එක select කරා. මම select කරනවා මෙන්න මෙතන මේ ටික select කරමු. select කරලා මම එතන යනවා. ඊට පස්සේ මම මෙතන දෙනවා name එකක් sheet 2 කියලා. sheet 2 කියලා දීලා මම okay දෙනවා. දැන් ඕනේ ඒක add උනා. ඉතින් ඇයින් උනා. දැන් මෙන්න මෙතන
මෙතන පෙන්වන්නේ sheet 2 කියලා. දැන් අපි මේක range type කරන්න ලේසියෙන් පස්සේ දැන් අපි අතන දීලා තියෙනවා. ඒ නිසා range එක දීමු නිසා මෙතන සමානයි sum දාලා ඊට පස්සේ මෙතන වරහන් ගහනවා. වරහන් ගාලා මෙන්න මෙතන මම ගාවේ sheet 2 කියලානේ. ඔන්න sheet 2 කියලා මෙන්න මෙතන පෙන්නනවා. මම මේක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරලා මෙතන වරහන් වහලා මම enter දෙනවා. ඔන්න යාළුවනේ ඔයාලට මෙන්න මේකේ එකතුව මෙතන පෙන්නනවා. මෙන්න මේ range එකේ එකතුව තමයි මේ මෙල්ලලා තියෙන්නේ. ඒ වගේ ඔයාලට මේ වගේ sheet එකේ විශාල සංඛ්‍යාවක් තියෙන අවස්ථාවක ඔයාලට ලේසියෙන් පහසුවෙන් range එක ඔටෝම අපි select කරලා දීලා මෙතනින් එකතුව වගේ ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවෝ ඊළඟට ඔයාලට Ctrl එක F4 ක්ලික් කරාම මොකක්ද වෙන්නේ කියලා මම ඔයාලට පෙන්නන්න. ඔන්න Ctrl එක F4 මම ක්ලික් කරා. මේකෙදි සිද්ධ වෙන්නේ ડોකියුමන්ට් එක ක්ලෝස් වෙලා යනවා. ඒ කියන්නේ ඔයාලට අපි හිතමු ડોකියුමන්ට් එකෙන් අයින් වෙන්න ඕන. මෙතන ගිහිල්ලා මේක අරන් ගිහිල්ලා මවුස් එක අරන් ගිහිල්ලා මෙතන ක්ලික් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට Ctrl එක F4 ක්ලික් කරන් පස්සේ මෙන්න මෙතන ඔයාගේ ડોකියුමන්ට් එක ක්ලෝස් වෙද්දි සේව් කරන්න අහනවා. ඔයාලට ඕන නම් සේව් කරලා මේකෙන් අයින් වෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේකෙන් don't අපි හිතමු මේක අවශ්‍ය නැහැ කියලා. ඒතර don't save දීලා ඔයාලට මේකෙන් ඉවත් වෙන්නත් පුළුවන්. ඔයා මොන හරි edit එකක් කරොත් ඔයාලට මෙතන save දීලා ඉවත් වීමේ හැකියාව තියෙනවා. ඒකෙන් ඔයාලට ලේසියෙන් පහසුවෙන් ડોකියුමන්ට් එකක් ක්ලෝස් කරන්න අය keyboard එකේම හැකියාව තියෙන Ctrl එක F4 ක්ලික් කරාම ડોකියුමන්ට් එක ක්ලෝස් කරන්න අහනවා. ඒතකොට අපි වැඩ කරගෙන හිටියනම් ඒක save කරන්න අහනවා. ඒතකොට save කරගෙන ගිය හැකි නැත්නම් අපිට අවශ්‍ය නැත්නම් don't save කරගෙන ගිය හැකි. මම හිතනවා ඒකත් ඔයාලට වැදගත් වෙයි කියලා. ඔන්න යාළුවනේ මම ඔයාලට ඊළඟට කියලා දෙන්නම් Ctrl එකත් එක්ක F5 ක්ලික් කරාම ඔයාලට මොකද වෙන්නේ කියලා. Ctrl එකත් එක්ක ඔන්න F5 මම ක්ලික් කරා. ඒකේදී ඔයාලට පේනවා ඔයාලගේ Excel sheet එක පොඩි වුණා. ඒකින් ඔයාලට මේක මම පෙන්නන්න අයින් කරලා ඔන්න පොඩි වුණා. ඔයාලට පේනවා ඒක නැවතත් රිසර්ච් කරගන්න. ඒක තිබ්බ ගන්න වැඩි කරන්න නැවතත් Ctrl එකත් එක්ක F10 ක්ලික් කරාම නැවතත් අපිට ඒ තිබ්බ size එකට full size එකට එනවා. ඒක මෙතනින් ඔයා මෙතන මේ තියෙන මේ අර restore down කියන එක ක්ලික් කරාම වෙන දේ ඔයාලට මේකෙන් කරගන්න පුළුවන්. ඒක මම නැවතත් කරලා පෙන්නන්න. Ctrl එක F5 ක්ලික් කරාම F5 ක්ලික් කරාම ඔන්න ඔයාලට පේනවා මේක පොඩි වුණා. ඒක මේ worksheet එක නැත්නම් workbook එක පොඩි වුණා. ඒක නැවතත් අපිට විශාල කරගන්න තිබ්බ ගන්න වැඩි කරගන්න නැවතත් Ctrl එකත් එක්ක F10 ක්ලික් කරාම නැවතත් තිබ්බ size එකට එනවා. ඒකත් ඔයාලට ගොඩක් වැදගත්. මොකද ඔයාලට resize කරලා අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවා ඊළඟට ඔයා Ctrl එකත් එක්ක F6 ක්ලික් කරාම මොකද වෙන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මේකෙදි සිද්ධ වෙන්නේ යාළුවනේ ඔන්න මම new workbook එකක් ගන්නවා. ඔන්න Ctrl එකත් එක්ක N එබුවාම ඔන්න අලුත්ම workbook එකක් ආවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේකෙන් මොකද්ද වෙන්නේ කියලා. ඔයා Ctrl එකත් එක්ක F6 ක්ලික් කරාම ඔන්න නැවතත් අපි වැඩ කරගෙන හිටපු workbook එකට ආවා. ඒ කියන්නේ ඔයාට අපි හිතමු ඔයාට Excel sheet දෙකක් ඔයා වැඩ කරගෙන ඉන්නවා නම් ඔයාට එකින් එක මාරු වෙන්න හදනින් mouse එක අරන් ගිහිල්ලා මෙහෙම අයින් වෙන්න ඕනේ නැහැ. ඔයාලට තියෙන ඊළඟට මාරු වෙන්න Ctrl එකත් එක්ක F6 ක්ලික් කරාම ඔන්න ඊළඟ workbook එකට ඒක type කරාම නිකන් පෙන්නන්න ඕන නිසා ඊට පස්සේ අපිට අනිත් එකට යන්න ඕන. නැවතත් Ctrl එකත් එක්ක F6 ක්ලික් කරාම ඔන්න මම හිතපු එකට ආවා. මම හිතනවා ඒක ගොඩක් වැදගත් ඒවට. මොකද ඔයා Excel sheet දෙකක worksheet දෙකක වැඩ කරගෙන ඉන්නකොට ඔයාට දෙකට මාරු වෙන්න අය mouse එක අරන් ගිහිල්ලා minimize කර ඉන්න අවශ්‍ය නැහැ. ගත්තා Ctrl ක්ලික් කරා F6 ක්ලික් කරා ඔන්න ඊළඟ මාරු වුණා. නැවතත් අනිත් එකට යන්න ඕන. Ctrl එකත් එක්ක F6 ක්ලික් කරා. ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඔන්න යාළුවනේ ඊට පස්සේ මම කියලා දෙනවා ඔයාලට Ctrl එකත් එක්ක F7 ක්ලික් කරාම මොකද වෙන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා මම ඔයාලට මේක F5 ක්ලික් කරලා ඔන්න මම මේක පොඩි කරගන්නවා. ඔන්න මම F5 Ctrl එකත් එක්ක F5 ක්ලික් කරා. දැන් මේක පොඩි වුණා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ F7 එකේ මොකක්ද වෙන්නේ කියලා. ඔන්න මම F7 Ctrl එකත් එක්ක F7 ක්ලික් කරාගෙන මේ arrow key වලින් මේක පොඩි කරලා ගන්නවා. ඒ කියන්නේ මේක ක්ලික් කරාගෙන මම ඔන්න arrow key එක ක්ලික් කරනවා. ඔයාලට පේනවා පල්ලෙහාට යනවා මේකේ. ඔයාගේ worksheet දෙකක් තියෙනවා නම් ඒ දෙකේ මොනවද තියෙන්නේ කියලා බලා ගන්න. මේක ගොඩක් උපකාරී වෙනවා. මොකද ඔන්න worksheet එක මම workbook එක පල්ලෙහාට යවනවා. අර උඩට යවන්න පුළුවන්, හරහාට යවන්න පුළුවන්, එහා පැත්තට යවන්න පුළුවන්. ඒ ආකාරයෙන් ඔයාලට මේක worksheet දෙකක් බලාගෙන මේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේකෙන් move කරගන්න. ඒ කියන්නේ එහාට මෙහාට කරගන්න අපිට මේකෙන් හැකියාව දෙනවා. Ctrl එකත් එක්ක F7 ක්ලික් කරගෙන arrows key වලින් අපිට උඩට පල්ලෙහාට හරහාට දෙපැත්තට යැවීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට ඒකක් ගොඩක් වැදගත් වෙයි කියලා.
මේකෙන් ඉවත් වෙනවා කරන්න ඕන මේ EXE බටන් එක ප්‍රෙස් කරන එක ප්‍රෙස් කරලා ඔන්න මම නැවතත් F10 Ctrl F10 ක්ලික් කරනවා ඔන්න තිබ්බ විදියට සයිස් එක වෙනස් වුණා ඔන්න යාළුවනේ ඔයාලට ඊළඟම කියලා දෙන්න Ctrl එකත් එක්ක F8 ක්ලික් කරාම මොකද වෙන්නේ කියලා මම මේකේ Ctrl එකත් එක්ක F5 ගාලා පොඩි කරගන්නවා දැන් මම ඔන්න Ctrl එකත් එක්ක F8 ගාලා ඔන්න ඔයාලට පේනවා දැන් මම මේ arrow key වලින් ඔන්න ඔයාලට ඕන size එකට අඩු වැඩි කරගැනීමේ හැකියාව දෙනවා ඔන්න මම මේ ගොඩට size එක arrow key ක්ලික් කරනවා මම Ctrl එකත් එක්ක F8 press කරගෙන මේ arrow key වලින් තමයි මම අඩු වැඩි කරගන්නේ ඔන්න මම side එකට වැඩි කරනවා ඊට පස්සේ මේ පැත්තට අඩු කරනවා ඔන්න පල්ලෙහාට මම අඩු කරනවා ඒ ආකාරයෙන් ඔයාලට resize කරගැනීමේ හැකියාව තියෙනවා මේ Ctrl එකත් එක්ක F8 press කරගෙන ඔයාලට arrow key හරහා ඔයාලට resize කරගැනීමේ හැකියාව තියෙනවා ඊට පස්සේ මේකෙන් නැවතත් අපිට සම්පූර්ණ word sheet එක ගන්න අපි Ctrl එකත් එක්ක F10 ක්ලික් කරනවා ඔන්න මම Ctrl එකත් එක්ක F10 ක්ලික් කරා ඔන්න මම ඔයාලට කියලා දෙන්නේ Ctrl එකත් එක්ක F9 ක්ලික් කරාම මොකද වෙන්නේ කියලා ඔන්න මම Ctrl එකත් එක්ක F9 ක්ලික් කරනවා ඒතකොට ඔයාලට පෙනේ මෙන්න මේක මිනිමයිස් වෙනවා ඔන්න මම F9 ක්ලික් කරා එකක් මිනිමයිස් වුණා එක word sheet එකක් ඔන්න අනිත් එකත් Ctrl එකත් එක්ක F9 ක්ලික් කරා ඔන්න දෙකම මිනිමයිස් වුණා ඔයාලට නැවතත් එක ගන්න ඕන නැවතත් නැවත ගන්න alt එකත් එක්ක tab එක ක්ලික් කරන්න ඔන්න මම ක්ලික් කරා ඔන්න යාළුවනේ ඊළඟ මම ඔයාලට ඊට පස්සේ ඔයාලා කියලා දෙන්නම් F10 එකේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න Ctrl එකත් එක්ක මම F5 ක්ලික් කරලා F5 ක්ලික් කරලා මේක පොඩි කරගත්තා. ඒක රීසයිස් කරගන්න තමයි F10 තියෙන. ඔන්න F10 ක්ලික් කරාම ඔන්න විශාල වුණා. ඒ කියන්නේ F5 වලින් F5 ක්ලික් කරාන් පස්සේ පොඩි වෙනවා. F10 ක්ලික් කරාන් පස්සේ මේක තිබ්බ තත්ත්වයට විශාල වෙනවා. මම හිතනවා ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඊට පස්සේ යාළුවනේ මම ඔයාලට කියලා දෙන්නම් F11 වලින් මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. F11 වලින් ඔන්න F11 Ctrl එකත් එක්ක F11 මම ක්ලික් කරනවා. ඔන්න ඔයාලට පේනවා මයික්‍රෝ ෂීට් එකක් ඕපන් වෙනවා. ඔයාලට මයික්‍රෝ ෂීට් එකක් මේ හරහා ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න මයික්‍රෝ 1 කියලා දැන් මයික්‍රෝ 1 කියලා තියෙනවා. මෙන්න මයික්‍රෝ 1 ෂීට් එකක් ඕපන් වෙලා තියෙනවා. ඔයාලට මේ ආකාරයෙන් මයික්‍රෝ 1 ෂීට් එකක් Ctrl එකත් එක්ක F11 ක්ලික් කරලා ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට F12 ක්ලික් කරාන් පස්සේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න මම Ctrl එකත් එක්ක F12 ක්ලික් කරනවා. ඒකෙදි ඔන්න ඔයාලට ඕපන් යෑමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මොන හරි දෙයක් ඔයාලට Excel sheet එකේදී එකන් ගන්න තියෙනවා නම් ඒක ඔයාලට මේ හරහා ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. කෙලින්ම ඕපන් යන අවස්ථාවක් නැහැ. මෙතන Ctrl එකත් එක්ක F12 ක්ලික් කරපු ගමන් ඕපන් එක ඕපන් වෙනවා. ඔයාලට ඒ හරහා ගිහලා ඔයාලට ඉමේජ් එකක් ඒ කියන්නේ ඕනම දෙයක් මෙතනින් ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයා ඕපන් කරන්න ෆයිල් ගිහලා ඕපන් යන අවශ්‍ය නැහැ. Ctrl එකත් එක්ක F12 ක්ලික් කරාන් පස්සේ ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඕපන් යෑමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ යන තව දෙයක් මම ඔයාලට කියලා දෙන්නම්. Ctrl එක මේ Ctrl බටන් එක ප්‍රෙස් කරගෙන එන්නකොට ක්ලික් කරාම new worksheet එකට new book එකට ඕපන් වෙනවා. ඔයාලට අලුත්ම Excel sheet එකක් ගන්න ඕන නම් ඔයාලට තියෙන Ctrl එකත් එක්ක එන්නකොට ක්ලික් කරන්න. එතකොට අලුත් sheet එකක් ඕපන් වෙනවා. ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඔන්න යාළුවාට F1 ඉඳලා ඒ කියන්නේ Ctrl එකත් එක්ක F1 ඉඳලා F12 දක්වා ඔයාලට ෂෝට්කට් කී මම සියල්ලම ඔයාලට කියලා දුන්නා. මොන හරි දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. මොකද ඔයාලට ඔයා කම්පියුටර් වැඩ කරන කෙනෙක් නම් ඔයාලට මේ ෂෝට්කට් ගොඩක් වැදගත් වෙයි. තවත් මේ වගේ ඔයාලට වැදගත් ෂෝට්කට් වැදගත් වීඩියෝ එකක් අරන් එනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.